සුබ දවසක්. ස්පෝකන් ඉංග්ලිෂ් ඉගෙන ගන්න ඉන්න ආධුනිකයන්ට අදත් හොඳ ඉංග්‍රීසි වාක්‍ය 20ක් තියෙනවා. ඉතින් යල් පැන ගිය ඉංග්‍රීසි ක්‍රමයෙන් මිදිලා අලුත් විදිහට ඔයාලට ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් ක්‍රමවේදයක් තමයි මේක. අපි ඉතින් හොඳ වාක්‍ය කීපයක් තියෙනවා. අපි ගිහලා බලමු පළවෙනි වාක්‍ය මොකක්ද කියලා. පළවෙනියටම තියෙනවා මම දැන් යනවා. ඒ කියන්නේ දැන් කොහේ හරි තැනක ඉඳලා මේ පිටත් වෙන්න යන්නේ. එතකොට ඇත්තටම I am going කියනවට වැඩිය අපිට මේ අර්ථය වඩා නිවැරදිව ඉංග්‍රීසියෙන් ගන්න පුළුවන් වචනේ තමයි leave කියන වචනේ. I am leaving කියලා කියන්න පුළුවන් නම් තමයි වඩා නිවැරදි. හැබැයි තව ක්‍රම ගණනාවක් තියෙනවා. සමහර අය මෙන්න මෙහෙමත් කියන්න පුළුවන් අපිට. I am taking off කියලා කියන්නත් පුළුවන්. I am taking off. මේකෙන් අදහස් කරන්නේත් මම දැන් පිටත් වෙනවා කියන එක. එහෙම නැත්නම් I am heading out කියලත් කියන්න පුළුවන්. I am heading out. තව I am saying goodbye. එහෙම ඒ වගේ ක්‍රම කීපයක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ආධුනිකයෙක් විදිහට ඔයාලට I am leaving කියලා කියන්න පුළුවන්. කොයි හරි තැනකින් පිටත් වෙනකොට. හරි. අපි යමු ඊළඟ එකට. ඔයා දැන් එනවද? බොහොම සරල වාක්‍ය. මේ වර්තමාන කාලේ දැන් වෙමින් පවතින දෙයක්. am ඊසා අරගෙන ක්‍රියාපදයට ing දාන්න. ඒත් අපි අර උපකාරක ක්‍රියාපදයේ මුලට ගන්නවා you කියන එකට ගැළපෙන උපකාරක ක්‍රියාපදේ තමයි මේ අවස්ථාවේදී are කියන එක. Are you coming? ing දාන්න ඕනි ක්‍රියාපදයට are you coming now? ඔයා දැන් එනවද? Are you coming now? හැබැයි now කියන එක නොදා ඉන්නත් පුළුවන් ප්‍රශ්නයක් නෑ. are you coming කියලා විතරක් අහන්නත් පුළුවන්. මොකද am ඊසා අරගෙන ක්‍රියාපදයට ing දැම්මහම එකකින් අදහස් වෙනවා යමක් මේ මොහොතේ වෙමින් පවතිනවා කියලා. ඒකට හොඟක් වෙලා යන්නේ නැහැ. මොකක් හරි වෙලාවක් ගත වෙනවා නම් අපිට ගන්න ඕන ක්‍රියාපදේ තමයි take කියන ක්‍රියාපදය. take. එතකොට ඒකට හොඟක් වෙලා යන්නේ නැහැ කියලා අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් it will not take long කියලා. it will not take long. ඒකට හොඟක් වෙලා යන්නේ නැහැ. it will not take long. මෙතන long කියන්නේ අර හුඟක් වෙලාව කියන එක තමයි මෙතන long කියන එකෙන් අදහස් වෙන්නේ. ඒතකොට ඒකට හුඟක් වෙලා යන්නේ නැහැ අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් it will not take long. එයා මං වගේ හිතන්නේ නැහැ. කියන්නේ එයා මං වගේ හිතන කෙනෙක් නෙමෙයි. එයා මං වගේ හිතන්නේ නැහැ. දැන් හිතනවට අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් think කියලා. ඔයාලා ඒක දන්නවනේ. think. එතකොට හිතන්නේ නැහැ. don't think හරි doesn't think හරි කියලා තමයි එන්න ඕනේ. දැන් මේකේ කතෘ ඇවිල්ලා එයානේ he නේ. එතකොට අපි he doesn't කියලා තමයි ගන්නෙ. don't කියන එක ගන්න නැහැ. don't කියන එක ගන්නෙ කතෘ බහුවචනය වලට. එතකොට එයා මං වගේ හිතන්නේ නැහැ අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් he doesn't think like me. මෙතන like me කියන්නේ අර මං වගේ කියන එකට. මෙතන like කියන්නේ දැන් ඔයාලා හිතන් ඉන්නේ like කියන එක ඇවිල්ලා කැමති කියන එකනේ. like කියන එකේ තව තේරුමක් තියෙනවා වගේ කියන අර්ථය ගන්නත්. ඒකට he doesn't think like me කියන්නේ එයා මං වගේ හිතන්නේ නැහැ. මට මේ පින්තූරය බලන්න පුළුවන්ද? පුළුවන්ද? අන්න can කියන එක ඇවිල්ලා තියෙනවා. එතකොට can කියන එක දැන් ප්‍රශ්නයක් නිසා අපි මුලට ගන්නවා. බලන්න කියන එකට මේ අවස්ථාවේදී see තමයි වඩා නිවැරදි වචනේ. look කියලා දාන්නත් පුළුවන් ඒක ප්‍රශ්නයක් නෑ. මං see කියන වචනේ දානවා. එතකොට පින්තූරයට නම් අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් that picture කියලා. ඒ පින්තූරය that picture. එතකොට මට මේ පින්තූරය බලන්න පුළුවන්ද? අපිට ඉංග්‍රීසියෙන් අහන්න පුළුවන් can I see that picture? Can I see that picture? මට මේ පින්තූරය බලන්න පුළුවන්ද? Can I see that picture? මගේ යටිපතුල් රිදෙනවා. දැන් පතුලට කියන්නේ foot කියලා. ඒකේ බහුවචනේ තමයි feet. ඒකට මගේ යටිපතුල් අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් my feet. රිදෙනවට අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් hurt කියලා. ඒකට මගේ යටිපතුල් රිදෙනවා. අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් my feet hurt. my feet hurt. ඒකට මේ feet කියන එක බහුවචන නිසා ක්‍රියාපදයට s එකක් එකතු කරගන්නේ
නැහැ. my feet hurt. දැන් මේක මේ මොහොතේ රිදෙන එකක් ගැනනේ කියන්නේ. ඒ වුණාට my feet are hurting කියලා කිව්වොත් ඇත්තටම Tamanට දැනෙන දේවල් වලට කියන්නේ හැඟෙන දැනෙන රස වගේ දේවල් වලට ක්‍රියාපදයට අපි ing දාන්නේ නැහැ. වගේ ක්‍රියාපද තමයි ස්මෙල් කියන වචනෙට. සමහරවිට ස්පෝකන් ඉංග්‍රීසි වලදී දැම්මම කමන්නේ සාමාන්‍යයෙන් තියරි විදිහට අපි ගත්තොත් එහෙම ඒ වගේ දැනෙන දේවල්. එතකොට ටේස්ට් කියන එකටත් වැඩි ing දාන්නේ අපි. හර්ට් කියන එකට. එතකොට see කියන වචනෙට දකින්නවා කියන එකට. ඒ වගේ හැඟීම් දැනීම් වලට අපි ing දාන්නේ. එතකොට මේකේ ing දාන්න නැතුව අපිට මේ වාක්‍ය නිර්මාණය කරගන්න පුළුවන්. my feet hurt. චුට්ටක් මං එනකන් ඉන්න. චුට්ටක් ඉන්න. චුට්ටක් කියන අර්ථය ගන්න අපිට just කියලා දාගන්න පුළුවන්. එතකොට just stay කියලා කියන්න පුළුවන්. මම ගන්නවා just wait කියලා. just wait. just wait. මං වෙනුවෙන් කියන එක අපිට ගන්න for me කියලා අරගන්න පුළුවන්. just wait for me. එතකොට මේක එනකන් තිබ්බා කියලා until I come කියලා එහෙම දාන්න අවශ්‍ය නැහැ. අපිට බොහොම සරලව කෙටියෙන් අපිට කියන්න පුළුවන් just wait for me. මං එනකන් ඉන්න. ඇඳුම් මිලට ගන්න එක නවත්තන්න. දැන් නවත්තන්න කියන එකට අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් stop. stop. මිලට ගන්න එක, මිලට ගැනීම stop buying. ඇඳුම් වලට අපිට කියන්න පුළුවන් clothes. එතකොට stop buying clothes. stop buying clothes. ඇඳුම් මිලට ගන්න එක නවත්තන්න. stop buying clothes. මගේ බඩ රිදෙනවා. අපිට මගේ බඩ රිදෙනවා දැන් බඩට කියන්නේ ස්ටොමැක් නේ. එතකොට බඩ රිදෙනවට කියන්නේ ස්ටොමැක් එක. එතකොට I have a stomach ache කියලා කියන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඔලිය කැක්කුමක් තියෙනවා නම් I have a headache. බඩේ කැක්කුමක් තියෙනවා නම් I have a stomach ache. දැන් මේකේ මම මෙන්න මෙහෙම කියනවා my stomach hurts. my stomach hurts. දෙකකින් කැමති විදිහක් කියන්න පුළුවන්. දෙකම හරි. my stomach hurts කියලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් I have a stomach ache කියලා කියන්නත් පුළුවන්. ඔයාගේ නංගි ලස්සනයි. දැන් මම මේ අදහස් කරන්නේ බොහොම සාමාන්‍ය විදිහට කියන එකක්. උච්චර ගැඹුරු අදහසකින් නෙමෙයි. නිකන් ඔයාගේ නංගි ලස්සනයි කියලා අපි නිකන් කියනවා. දැන් your sister is beautiful කියලා ගත්තොත් එහෙම එකකින් අර ගැඹුරු හැඟීමක් එකකින් අදහස් වෙනවා. මේක අපි බොහොම සාමාන්‍ය විදිහට අපිට කියන්න පුළුවන් ඔයාගේ නංගි ලස්සනයි කියලා. Your sister is pretty. Your sister is pretty. ඔයාට අවශ්‍ය එකක් තෝරගන්න. දැන් තෝරගන්න නම් අපිට කියන්න පුළුවන් select කියලා. select. ඔයාට අවශ්‍ය එකක්. කොහොමද කියන්නේ ඒක ඇල්ල? අපිට කියන්න පුළුවන් what you want. what you want. අපිට මේකට පොඩ්ඩක් අවධාරණය කරලා කියන්න ඕන නිසා අපි මෙතන just කියලා මුලට පොඩ්ඩක් එක්කහුව කරගන්නවා. එතකොට just select what you want. just select what you want. ඔයාට අවශ්‍ය ඕන එකක් තෝරගන්න. හිත ඉන්න දෙයක් නැහැ. just select what you want. මාව පුදුම වෙලා ඉන්නේ. මාව පුදුම වෙලා ඉන්නේ කියලා. දැන් පුදුමයි නම් අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් surprise කියලා. surprised. දැන් මාව පුදුම වෙලා ඉන්නේ. කොහොමද අපි කියන්නේ? I am surprised. I am surprised. මාව පුදුම වෙලා ඉන්නේ. I am surprised. ඔයාට මොනවා හරි ගෙනත් දෙන්න. ඒ කියන්නේ කෑමක් හරි බීමක් හරි කෙනෙක්ට ගෙනත් දෙන්න නම් අපි කොහොමද අහන්නේ? අපිට අහන්න පුළුවන් මෙන්න මෙහෙම අහන්න පුළුවන්. What can I get you කියලා අහන්න පුළුවන්. What can I get you? What can I get you? ඉතින් කවුරු හරි ඔයාගෙන් අහුවොත් එහෙනම් what can I get you කියලා. ඉතින් මොනවද ගෙනත් දෙන්න ඕනි කියන එක තමයි ඕකේ අදහස් කරන්නේ. What can I get you? එයා අවංක මිනිස්සෙක්. දැන් අවංකයි නම් අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් honest කියලා. honest. මිනිස්සෙක් නම් honest man. දැන් මේකේ honest man කියලා කියන්න බෑ. මොකද මේකේ h එකක් තිබ්බට o අකුරක් තමයි ශබ්ද වෙන්නේ. honest. ඒකට අපි මේක an honest කියලා තමයි එන්න ඕනේ.
එතකොට ඔහු අවංක මිනිසෙක් අපිට කියන්න පුළුවන් he is an honest man. he is an honest man. ඔහු අවංක මිනිසෙක්. he is an honest man. මට වතුර ටිකක් ඕනේ. වතුර ටිකක් නම් අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් some water කියලා. some water. මට වතුර ටිකක් ඕනේ අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් I need some water. I need some water. මට වතුර ටිකක් ඕනේ. I need some water. මේක මගේ ආසම ෂර්ට් එක. දැන් ආසයි නම් අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් ආසම කියන අර්ථය ගන්න favorite කියලා. ෂර්ට් එක නම් favorite shirt. එතකොට මේක මගේ ආසම ෂර්ට් එක කියලා අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් this is my favorite shirt. this is my favorite shirt. මේක මගේ ආසම ෂර්ට් එක. this is my favorite shirt. ඔහු තමයි මෙතන ලොක්කා. ලොක්කට අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් boss. මෙතන නම් here. එතකොට he is the කියලා එන්න ඕනේ. he is the boss. අපි දන්න කෙනෙක් ගැනනේ කතා කරන්නේ. he is the boss here. ඔහු තමයි මෙතන ලොක්කා. he is the boss here. ඔයා ළඟ මොනවද තියෙන්නේ? කියන්නේ හිතන්නකෝ අපි මේ කොයි හරි රෙස්ටොරන්ට් එකකට ගියාම අපි අහනවා ඔයා ළඟ මොනවද තියෙන්නේ කියලා. අපිට ඔක අහන්න පුළුවන් what do you have කියලා. what do you have? ඔයා ළඟ මොනවද තියෙන්නේ? what do you have? ඔයාට මොනවා හරි ඕනේ නම් මට කියන්න. මට කියන්න කියන එක ඇත්තටම අපිට අර tell me කියනවට වැඩිය අපිට let me know කියලා කියන්න පුළුවන් නම් වඩා ලස්සනයි. let me know. මට දන්වන්න කියන එක. ඔයාට මොනවා හරි ඕනේ නම් කියන්න පුළුවන් if you need anything කියලා කියන්න පුළුවන්. if you need anything. එතකොට ඔයාට මොනවා හරි ඕනේ නම් මට කියන්න. අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් let me know if you need anything. let me know if you need anything. ඔයාට මොනවා හරි ඕනේ නම් මට කියන්න. let me know if you need anything. නිමල්ගේ පර්ස් එක නැති වුණා. ඒකත් හොඳ වාක්‍යයක්. නැති වුණා. අපිට කියන්න පුළුවන් නිමල්ගේ පර්ස් එක නැති වුණා කියන එකට ක්‍රියාපදේ මොකද්ද? lose කියන ක්‍රියාපදේ අතීත කාලේ තමයි lost. lost. එතකොට අපිට කියන්න පුළුවන් නිමල් lost his wallet. ඇත්තටම අර පර්ස් එක කියලා පර්ස් කියන වචනේ ඉංග්‍රීසි වුණාට ඇත්තටම අපි ඉංග්‍රීසි කතා කරන අය සාමාන්‍යයෙන් පර්ස් කියලා හඳුන්වන්නේ කාන්තා පාර්ශවය පාවිච්චි කරන පර්ස් වලට තමයි පර්ස් කියන්නේ. පිරිමි අය පාවිච්චි කරන පර්ස් වලට කියන්නේ wallet කියලා. ඒත් නිමල් lost his wallet. නිමල්ගේ පර්ස් එක නැති වුණා. සමහරට දැන් හම්බෙලා තියෙන්නත් පුළුවන් මේක අතීත කාලේ වාක්‍යයක්. දැන් අපි තුමුකෝ නිමල් has lost his wallet කියලා කවුරු හරි කිව්වොත් එහෙම නිමල්ගේ පර්ස් එක නැති වෙලා මේ කතා කරන මොහොතේත් පර්ස් එක නැහැ. හැබැයි has කියන එක දැම්මේ නැහැ කියන්නේ අතීතයේ දවසක නැති වුණා. සමහරට මේ කතා කරන දවස වෙනකොට හම්බෙලා තියෙන්නත් පුළුවන් කියන අර්ථය ඔකේ සැඟවිලා තියෙනවා. හරි. එතකොට පොඩි පොඩි ඉංග්‍රීසි වාක්‍ය කීපයක් ඉගෙන ගත්තා. ඉතින් ඇත්තටම හොඳ ඉංග්‍රීසි වාක්‍ය මේ ඔක්කොම හරිම ලස්සනයි. ඔයාලගේ ඉංග්‍රීසි කතාවට මේවා ප්‍රයෝජනෙට ගන්න පුළුවන්. හරි. එහෙනම් අපි මේ වගේම හොඳ වීඩියෝ එකකින් නැවතත් හම්බෙමු. බොහොම ස්තුතියි වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටියට.